Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබට යලිත් වතාවක් අලුත් කතාන්දරයක් අරගෙන ආවා. කතාන්දර ඇසුරෙන් ඔබට ඉංග්‍රීසි ටිකක් උගන්වන්න. ඔබ දන්නවා මම වරින් වර භාෂාවේ විවිධ පැතිකඩයන් ඔස්සේ ඔබට ඉංග්‍රීසි භාෂාව උගන්වන්න උත්සාහ කරන බව. ඉතින් භාෂාවක් ඉගෙන ගද්දී කතාන්දරයක් ඇසුරෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න එකත් ඊටාම වටිනවා. ඒ වගේම ස්වාභාවික ක්‍රමයක්. ඉතින් අදත් අපි උත්සාහ කරමු කතාන්දරයක් ඇසුරෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. එහෙමනම් අදත් මේ කතාව අවසන් වෙනකන් හොඳට බලාගෙන අහගෙන ඉඳලා ඔබේ භාෂා දැනුම වර්ධනය කරගන්නවත් එක්කම දෛනික කතා බහේදීත් මේ ඉංග්‍රීසි යොදා ගන්න විදියත් ඉගෙන ගන්න. හොඳයි. එහෙනම් අපි එමු කතාන්දරයට. අද කතාන්දරය තමයි I am not a bear. මම වලහෙක් නොවේ කියන එක. I am not a bear. ඉතින් මේ ඊටාම සරල වාක්‍ය I මම වෙනවට am මම වෙමි a bear වලහෙක්. මම වලහෙක් නෙමෙයි කියන්නේ I am not a bear. හරිම සරල වාක්‍යයක්. අපි මුලින්ම ඉගෙන ගත්ත වාක්‍ය. ඉතින් අපි වාක්‍ය සිංහලෙනුත් අරගෙන ඉංග්‍රීසියෙන් එකින් එක වාක්‍ය ගොඩනගෙන හැටි ඉගෙන ගමු. මුලින්ම අපි ගමු මෙහෙම. බ්ලැක් මහතා මහලු විශ්‍රාමිකයෙකි. බ්ලැක් මහතා මහලු විශ්‍රාමිකයෙකි. එහෙනම් අපි කොහොමද ඒක කියන්නේ? දැන් මුලටම ගන්න සබ්ජෙක්ට් එක බ්ලැක් මහතා. මිස්ටර් බ්ලැක්. මිස්ටර් බ්ලැක්. ඊළඟට වෙනවා ඉංග්‍රීසියේදී අනිවාර්යයෙන්ම දෙවෙනියට ක්‍රියාවක් ඕනේ. මිස්ටර් බ්ලැක් was විය විශ්‍රාමිකයෙක් වුණා කියලා මේක අතීත කතාවක් නිසා එහෙම ගමු. මිස්ටර් බ්ලැක් බ්ලැක් මහතා විය was කවුද? an old pensioner. an old pensioner. ඔබ දන්නවා pension කියන එක. ගොඩක් අය අහලා තියෙනවා. pension කියන්නේ විශ්‍රාමය. right? එතකොට pensioner කියන්නේ විශ්‍රාමිකයට යම් කිසි රැකියාවක් කරලා ඒකෙන් විශ්‍රාම ගත්ත කෙනාට කියනවා pensioner කියලා. P E N S I O N E R pensioner විශ්‍රාමිකයා. ඉතින් ඒ නාමපදේ අපි තවදුරටත් අලංකාර කරනවා old pensioner. මහලු විශ්‍රාමිකයෙක්. ඒතර අපි කියනවා බ්ලැක් මහතා මහලු විශ්‍රාමිකයෙකු විය. Mr. Black was an old pensioner. හරි. ඔන්න පළවෙනි වාක්‍යය හරි. දැන් අපි තව වාක්‍යයක් ගමු. මෙහෙම කියමු. ඔහුගේ විනෝදාංශය ඌයේ දඩයම් කිරීමයි. ඔහුගේ විනෝදාංශය උනේ දඩයම් කිරීමයි. කොහොමද කියන්නේ ඒක? ඔහුගේ විනෝදාංශය උනේ දැන් අතීතෙන් කියන්නේ ඒකත්. එහෙනම් ඔහුගේ විනෝදාංශය කියන්නේ කොහොමද? his hobby. his hobby උනා was. විය කියන්න ගන්නේ be verb එකේ අතීත කාලයේ was. එහෙනම් his hobby was මොකද්ද? දඩයම් කිරීම. දඩයම් කරනවට hunt ඔබ දන්නවා ඕනම ක්‍රියාවකට ing එකතු කරාම ඒ ක්‍රියාව කිරීම කියලා හැදෙනවා. එහෙමනම් his hobby was hunting. his hobby was hunting. ඔහුගේ විනෝදාංශය උනේ දඩයම් කිරීම. ඒතර ඕනම ක්‍රියාවක් කිරීම කියන්නේ අපි ගන්නෙ ක්‍රියාවකට ing. දැන් ඔබ දන්න ලේසි මේකක් තමයි දුම් බීම කියන්නේ ස්මෝකින් කියන්නේ. ස්මෝක් කියන්නේ දුම් බොනවා. දුම් බීම ස්මෝකින්. ස්මෝකින් is prohibited. දුම් බීම තහනම්. කියද්දි අර ඒක නාමපදයකට කියනවා ක්‍රියානාම. එහෙම නැත්නම් ජෙරන්ඩ් එකක් කියලා කියනවා. ඒ ජෙරන්ඩ් පිළිබඳ පාඩමකුත් මීට කලින් මම ඉදිරිපත් කරලා තියෙනවා බලන්න. එහෙනම් දැන් මෙතෙන්දී අපි ඒ පාඩම් ගැන විස්තරාත්මකව නොකලට ඉගෙන ගත්තේව මතක් කරගන්න. එහෙනම් මොකද්ද කියන්නේ? Mr. Black was an old pensioner. His hobby was hunting. ඔහුගේ විනෝදාංශය උනේ දඩයම් කිරීම. දැන් අපි තවත් එකක් ගමු. ඔහු වලසුම් දඩයම් කිරීමට ඊතා කැමැත්තක් දැක්වීය. ඔහු වලස්සු දඩයම් කරන්න ලොකු කැමැත්තක් දැක්වුවා. කොහොමද ඒක කියන්නේ? ආසාවක්
කැමැත්තක් දක්වනවට අපි කියනවා like කියලා. ඒකේ කැමැත්ත වැඩි නම් අපි කියනවා love කියලා. he loved ඔහු ඇලුම් කළා ආස කළා මොකද්ද? shooting bears වලස්සුන්ට වෙඩි තියන්න එයා ගොඩාක් ආස කළා. කැලෑවලට ගිහිල්ලා වලස්සුන්ට වෙඩි තිබීමට ඔහු ගොඩාක් ආස කළා. එහෙනම් he loved shooting bears. he loved shooting bears. එයා ඇලුම් කරා ආස කළා වලස්සු දඩයම් කිරීමට. ඒ කියන්නේ ඊටාම කැමැත්තක් දැක්වුවා කියන තමයි loved කියන්නේ. love කියනවා ආදරය කරනවටත් ලොකු කැමැත්ත. දැන් I love reading books. මම ආසයි පොත් කියවන්න. I like reading books කියන්නේ මම පොත් කියවන්න කැමතියි. ඒ කැමැත්ත ගොඩක් වැඩි නම් if you like something more we say I love reading. I love teaching. මම උගන්වන්න හරි ආසයි. අන්න ඒ වගේ. එහෙනම් මොකද්ද කිව්වේ දැන්? he loved shooting bears. එයා වලස්සුන්ට වෙඩි තියන්න ඇලුම් කරා ආස කළා. කැමැත්තක් දැක්වුවා. ඊටා කැමැත්තක් දැක්වුවා. දැන් ගම්මු තවත් වාක්‍යයක්. එබැවින් ඒකින්ද නිතරම ඔහු මිතුරන්ද සමග දඩේමේ ගියා. ඒකින්ද ඔහු නිතරම යාළුවොත් එක්කලා දඩේමේ ගියා. කොහොමද කියන්නේ? ඒකින්ද කියන්නේ අපි ගන්නේ මොකද්ද? සම්බන්ධ වාචී පදයක් so. එම නිසා so very often නිතරම වගේ නිතරම පාහේ කියන්නේ අපි කියනවා so very often he went hunting. ඔහු ගියා he went hunting with his friends. ඔහුගේ යාළුවොත් එක්කලා. so එම නිසා very often බොහෝ අවස්ථාවල නිතරම වගේ he went hunting with his friends. ඔහුගේ යාළුවොත් එක්කලා දඩේමේ ගියා. මොන බලන්න කියන හැටි. very often කියන්නේ frequency adverb එකක්. so එම නිසා ඔහු very often නිතරම වගේ went hunting දඩේමේ ගියා with his friends. ඔහුගේ යාළුවොත් එක්කලා. ඒ වුණාට මෙහෙම ප්‍රශ්නයක් තිබුණා. එහෙත් මේ මහලු බ්ලැක් මහත්මයාගේ ඇස් පෙනීම එච්චර හොඳ නැහැ. ඒත් මේ මහලු මේ බ්ලැක් මහත්මයාගේ ඇස් පෙනීම එච්චර හොඳ නැහැ. කොහොමද කියන්නේ? එහෙත් එනමුත් but old Mr. Black's eyesight was not very good. අන්න බලන්න ඒ කියන හැටි. නමුත් but වයසක බ්ලැක් මහත්මයාගේ කියන්නේ old Mr. Black's eyesight ඇස් පෙනීම was not very good. එච්චර හොඳ එකක් උනේ නැහැ. was not very good. එච්චර හොඳ ඇස් පෙනීමක් තිබුණ නැහැ එයාට. එහෙත් මහලු බ්ලැක් මහත්මයාගේ ඒ වුණාට අර වයසක බ්ලැක් මහත්තයාගේ ඇස් පෙනීම එච්චර හොඳ එකක් උනේ නැහැ. කොහොමද කියන්නේ? but old Mr. Black's eyesight was not very good. දැන් ඇස් පෙනීම හොඳ නැති හින්දා අපි මෙහෙම කියනවා. ඔහුට දුර සිට හොඳින් පෙනුනේ නැහැ. ඔහුට ඈත ඉඳලා හොඳට පෙවුන්නේ නැහැ. එහෙනම් කොහොමද කියන්නේ? he did not see well at a distance. ඈතක ඉඳලා බලද්දි එච්චර හොඳට පෙවුන්නේ නැහැ. he did not see well at a distance. දුර සිට ඔහුට තරම් හොඳින් පෙනුන්නේ නැහැ. he did not see well at a distance. ඈත ඉඳලා බලද්දී යාට හොඳට පෙනුනේ නැහැ. කීප සැරයක්ම ඔහු වලසුන් වෙනුවට මිනිස්සුන්ට වෙඩි තියන්න හැදුවා. කීප සැරයක්ම වලසුන්ට වෙඩි තියන වෙනුවට මෙයා මොකද කරේ? ඔය කැලෑවේ යත් එක්කලා ගිය යාළුවෝ මිනිස්සු ඉන්නවනේ ඒගොල්ලන්ට වෙඩි තියන්න හැදුවා. හැබැයි වෙඩි තිබ්බේ නැහැ. වෙඩි තියන්න හැදුවා කීප සැරයක්ම වලස්සු වෙනුවට මිනිස්සුන්ට. කොහොමද ඒ කියන්නේ? දැන් අපි කියවනේ he did not see well at a distance කියලා. කීප විටක්ම several times කීප විටක්ම he nearly shot people instead of bears. කීප විටක්ම කියන්නේ several times. he nearly ඔන්න මෙන්න කියලා තිබුණා ඔහු මොනවාද? shot වෙඩි තියන්න ඔන්න මෙන්න කියලා හිටියා people මිනිස්සුන්ට instead of bears. වලස්සුන්ට වෙනුවට මිනිස්සුන්ට වෙඩි තියන්න ඔන්න මෙන්න කියලා ආසන්නව හිටියා කීප සැරයක්ම.
මෙන්න මේ හේතුව හින්දා මේක හින්දා එයාගේ යාළුවෝ ගොඩක් එයත් එක්කලා දඩමේ යන්න බය වුණා. ඒගොල්ලෝ ඊටාම ප්‍රවේශම් වුණා. ඒ තරම් බයයි මෙයත් එක්කලා දඩමේ යන්න. අපි කියමු ඒක and because of this ඉතින් ඔන්න මේ හින්දා his friends were afraid. ඔහුගේ යාළුවෝ බය වුණා. And because of this his friends were afraid to go hunting with him. They were very careful. ඒගොල්ලෝ ගොඩාක් පරිස්සම් වුණා. And because of this ඉතින් මෙන්න මේක හින්දා his friends were afraid. එයාගේ යාළුවෝ බය වුණා to go hunting with him. එයාත් එක්කලා දඩේමේ යන්න. They were very careful. ඒගොල්ලෝ ගොඩාක් පරිස්සම් වුණා. දැන් ඔන්න එක දවසක් මෙහෙම වැඩක් වෙනවා. බලමු මොකද්ද වෙන්නේ කියලා. එක දවසක් එයාගේ මේ තරුණ යාළුවෙකුට ඕන වුණා පොඩි විහිළුවක් කරන්න. එක දවසක් එයාගේ තරුණ යාළුවෙකුට විහිළුවක් කරන්න ඕන වුණා. කියමු ඒක කොහොමද කියන්නේ? One day එක දවසක් a young friend of his කියන්නේ ඔහුගේ යාළුවෙක්. a young friend of his කියන්නේ ඔහුගේ තරුණ යාළුවෙක්. One day එක දවසක් a young friend of his ඔහුගේ තරුණ යාළුවෙකුට අවශ්‍ය වුණා wanted to have some fun. පොඩි විහිළුවක් කරන්න අවශ්‍ය වුණා. to have some fun. One day එක දවසක් a young friend of his ඔහුගේ තරුණ යාළුවෙකුට wanted අවශ්‍ය වුණා to have some fun. පොඩි විහිළුවක් කරන්න. මොකක්ද එයා ඒක විහිළුවට කරේ? He took a big piece of thick white paper. ඔහු took අරගත්තා a big piece of thick white paper. තද ඔය ඝන සුදු පාට කොළයක් ගත්ත ලොකු. ඔහු took අරගත්තා a big ලොකු thick ඝනකම් වූ white paper සුදු පාට කොළයක්. හරි සුදු කොළයක් ගත්තා. and අරගෙන wrote on it ඒක උඩ ලිව්වා in big letters ලොකු අකුරෙන් ඒක උඩ ලිව්වා මොකද්ද? I am not a bear. මම වලහෙක් නොවේ කියලා ලිව්වා ලොකුවට. දැන් බලන්න මොකද උනේ? එක දවසක් එයාගේ යාළුවෙක් ලොකු ඝන සුදු පාට කොළයක් අරගෙන ඒකේ ලියනවා I am not a bear. මම වලහෙක් නොවෙමි කියලා. හරි? දැන් අර යාළුවා මොකද කළේ? ඔහු අරගත්තා a big piece of thick white paper ටිකක් ඝනකම තියෙන සුදු කොළයක් අරගත්තා and wrote on it ඒක උඩ ලිව්වා in big letters ලොකු අකුරෙන් in very big letters ලොකු අකුරෙන් I am not a bear කියලා ලිව්වා. then ඊට පස්සේ he tied it ඔහු ඒක ගැට ගහගත්තා to his back පිටිපස්සෙන් ඔහොම ගැට ගහගත්ත බෙල්ලේ දාලා පිටිපස්සට පේන්න එල්ල ගත්තා. he then tie කියන්නේ ගැට ගහනවට it to his back පිටකොන්දේ ගැට ගහගත්තා. and went off ඔන්න ඒක එල්ලගෙන ගියා දැන්. එයාගේ යාළුවෝ මේක දැකලා හිනහ වුණා. his friends saw this and laughed. his friends එයාගේ යාළුවෝ saw it ඒක දැක්කා. his friends saw it and laughed. ඒක දැකලා හිනහ වුණා and they asked එහෙම දැකලා හිනහ වෙලා ඒගොල්ලෝ ඇහුවා. they asked why he did it. they asked why he did it. ඇයි එයා එහෙම කළේ කියලා ඇහුවා. his friend saw this and laughed. එයාගේ යාළුවෝ මේක දැකලා හිනහ වුණා and they asked him why he did it. ඒගොල්ලෝ එයාගෙන් ඇහුවා ඇයි ඔයා එහෙම දෙයක් කරේ කියලා. he said ඔහු කියනවා එතකොට he did not want to get shot. එයා කිව්වේ මොකද්ද? he did not want to get shot. මට මැරෙන්න අවශ්‍ය නැහැ. මට වෙඩි කන්න අවශ්‍ය නැහැ කියලා ඒකයි මම මේක එල්ලගත්තේ. දැන් මේ බෝඩ් එක දැකලා වෙඩි නොතියයිනේ එතකොට කියලා හිතාගෙන මට වෙඩි කන්න ඕනේ නැහැ කියලා එයා කිව්වා. he said ඔහු කිව්වා he did not want to get shot. එයාට වෙඩි කන්න ඕනේ නැහැ කියලා කිව්වා.
ඒත් ඒකෙන් තරුණයව බේරුනේ නැහැ. But it did not save the young friend. නමුත් මේ තරුණ යාළුවට ඒකෙන් බේරෙන්න බැරි වුණා. After some time ටික වෙලාවක් කොහොම හරි දැන් බෝඩ් එකේ ළම මෙයත් යනවා. දැන් කට්ටිය කැලේ යද්දී Mr. Black shot at him. ඔහු දෙසට වෙඩි තිබ්බා Black and knocked his hat off. එයා තොප්පියක් දාගෙන හිටියා. knocked his hat off. එයා දාගෙන හිටියේ තොප්පියට වෙඩිල්ල වැදිලා තොප්පිය ගැලවිලා ගියා. right? බලන්නකෝ වෙච්ච දේ. After some time ටික වෙලාවකට පස්සේ Mr. Black අර Black මහත්මයා shot at him. ඔහු දෙසට වෙඩි තිබ්බා. and knock his hat off. එයාගේ තොප්පිය ගැලවිලා ගියා ඒකෙන්. තොප්පියට තමයි වෙඩිල්ල යන්තම් වැදුනේ. දැන් ඔන්න අර තරුණ යාළුවා the young friend he was frightened. ඔහු හොඳටම බය වුණා. The young friend was very frightened and angry. The young friend was frightened and angry. අර තරුණ යාළුවට තරහ ගිහිල්ලා ඒ වගේම බයත් වුණා. බයයි තරහයි දෙකම ආවා දැන්. එකක් දැන් වෙඩිල්ල වැදුනා. යන්ත ඇඟට වැදුන්නේ නැහැ. තොප්පියට වැදුනේ. ඒ උනට බය හිතෙනවනේ. The young friend අර තරුණ යාළුවා was frightened. was frightened කියන්නේ බයටපත් වුණා. and ඒ විතරක් නෙමෙයි. angry තරහත් ගියා. because he could have got killed. ඔහුට මැරෙන්න තිබුණා තව පොඩ්ඩෙන්. he could have got killed. තව පොඩ්ඩෙන් එයාව මැරෙන්න පවා පුළුවන්කම තිබුණා. could කියන්නේ පුළුවන්කම වුණා කියන්නේනේ. මැරෙන්නත් ඉඩ තිබුණා. hey he shouted. hey කියලා එයා කෑ ගැහුවා to Mr. Black. එයා එකපාරට hey hey he shouted to Mr. Black. Black මහත්තයාට කෑ ගැහුවා හයියෙන්. කෑ ගහලා මොකද්ද කිව්වේ? මෙන්න මෙහෙම කියනවා. Don't you see this board? තමතේ මේ බෝඩ් එක පේන්නේ නැද්ද? Don't you see this board? තමතේ මේ බෝඩ් එක පේන්නේ නැද්ද කියලා ඇහුවා. එතකොට Black මහත්තයා මොකද්ද කියන්නේ බලන්නකෝ. Yes I did it. I did. Oh මම දැක්කා. Yes I did. ඕවනේ මම දැක්කා said Mr. Black. Black මහත්මයා එහෙම කිව්වා. ඔව් මම දැක්කා කියලා then he went nearer and looked carefully at the paper. ඊට පස්සේ Black මහත්තයා මොකද කරේ? he went nearer කියන වඩා ළඟට. he went nearest කියලා නේද දෙන්නේ? අර අපි adjectives වල comparisons ඉගෙන ගත්ත ඒවයිද? එතකොට then එහෙම කියලා I did මම දැක්කා කියලා then he went ඊට පස්සේ ඔහු ගියා near වඩා ළඟට ගියා and looked carefully ඉතා ඕනෑකමින් බැලුවා at the paper එක දිහා ඕනෑකමින් බැලුවා and said බලලා මෙන්න මෙහෙම කියනවා oh I am very sorry අයියෝ මට හරිම කනගාටුයි oh I am very sorry I did not see the word not හරි වැඩේනේ I am very sorry මට හරි කනගාටුයි I did not see the word not දැන් බෝඩ් එකේ තිබුණ මොකද්ද I am not a bear කියලානේ තිබුණේ මාර වැඩේනේ I am very sorry I did not see the word not මම මේ not කියන වචනේ දැක්කේ නෑනේ මම දැක්කේ අනිත් ටික විතරයි I am not a bear කියන එකේ not දැක්කේ නෑ මම දැක්කේ I am a bear කියලා වෙලාවට වෙඩිල්ල තමසට වැදුන්නේ නැත්te තොප්පියට වැදිලා බේරුනේ කියලා කිව්වා. ඔන්න අද කතන්දරේ. ඉතින් මම හිතනවා ඔබ මේ කතන්දරේනොත් අලුත් වචන ටිකක් ඒ වගේම වාක්‍ය රටා කීපයක් අපි මෙතෙක් ඉගෙන ගත්ත ව්‍යාකරණ වලට සම්බන්ධ ව්‍යාකරණය නැවතත් මතක් කරගන්න මේ වාක්‍ය ටික ඔබට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් මෙන්න මේ ආකාරයට කතන්දරත් එක්කලා ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් ඔබ කතාන්දරයේ රස විඳිනවත් එක්කම භාෂා දැනුම ක්‍රමක්‍රමයෙන් ඔබට වර්ධනය කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ නිසා දිගටම මගේ channel එකත් එක්කලා රැඳිලා ඉන්න ඔබට පුළුවන් විවිධ ක්‍රම වලින් ඔබේ භාෂා දැනුම වර්ධනය කරගන්න. ඒ වගේම අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න.
ඒ වගේම මේ පාඩම ඔබට හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකකුත් දාලා මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියෝ සහෝදර සහෝදරියෝ සමග ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඒ එක්කම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් ඒවත් පහළ කමෙන්ට්ස් වල දාන්න. හොඳයි. එහෙමනම් ආයෙත් තවත් මේ වගේ ලස්සන කතන්දරයක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමු ගන්නවා. Goodbye and good luck.